කියන එකකේ අරය R සහ ස්කන්ධයේ M වූ සරසම ගෝල 7ක් ස්කන්ධයේ ඉස්සයිම් හා අරය 3යි R වූ කුහර ගෝලාකාර භාජනයක් තුළ අහුරා ඇත. මෙම භාජනය නිසල ගැඹුරු මුහුදක ජල පෘෂ්ඨයේ සිට නිශ්චලතාවයෙන් මුදා හැරිය විට එය සිරස්ව මුහුදු පතුල දෙසට ගමන් කරයි. භාජනයෙහි ආන්ත ප්‍රවේගයේ V0 ලබාගත් පසු එය විවෘත කර ඒ තුළ ඇති ලෝහ ගෝල ඒවායේ චලිතය නොකඩවා පවත්වා ගනිමින් භාජනයේ බලපෑමකින් තොරව එකිනෙකට ස්වායත්තව සිරස්ව මුහුදු පතුල දෙසට යාමට ඉඩ හරින ලදී. එක් ලෝහ ගෝලයක ප්‍රවේගය v කාලය සමග වෙනස් වීම වඩාත්ම නිරූපණය කරනු ලබන්නේ. ඒතර මෙතන මේ ලෝහ ගෝල කියන්නේ අරය ආර්ස ස්කන්ධ MH මේ ලෝහ ගෝල හත තමයි කියන්නේ. ඒතර ස්කන්ධ 20යිම අරය 3යි ආරු කුහර ගෝලාකාර භාජනයකුත් තියෙනවා. රයිට්. එතකොට බලමු මොකද්ද වෙන්නේ. එතකොට ඔන්න අර භාජනය හරිද? එතකොට මේකේ අරය 3යි R මේක ස්කන්ධය 20යි M. හරි ඊට අමතරව තව පොඩි එක්කෙනෙක් ඉන්නවා. එයාගේ අරය R ස්කන්ධය M. හරි. එතකොට මෙන්න මේවා හතක් මේකේ ඉන්නවා. මේකේ ඉන්න හතක්. 1 2 3 4 5 6 7. හරි. හරිද මේ මෙයාගේ සමස්ත ස්කන්ධය දැන් කීයද? 20යි M ධන 7යි M 27යි M දැන්. අරය 3යි R. එතකොට මම මේකට යන්න කලින් මම රූපය අඳගත්තා. ඔයගොල්ලෝ මතක් කරන්න මොකද්ද මේ ආන්ත ප්‍රවේගය කියන්නේ? හරිද? ආන්ත ප්‍රවේගය කියන්නේ දැන් කිසියම් වස්තුවක මේ ඉලහසේ අතහැරියට පස්සේ මේ එයා අයත් වෙන නියත ප්‍රවේගයකට. කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා බලුවොත් එහෙම හිතන්න ගෝලාකාර වස්තුවක් ගත්තොත් මේකෙදි ගෝලාකාර වස්තුවක් ගන්න. හරි. එතකොට එයාගේ බර තියෙනවා පල්ලෙහාට. හරිද? සහ දැන් හිතන්න මෙයා වැටෙන්නේ කියන්නේ මෙයා නිශ්චලතාවයෙන් අතාරින්නේ මුහුදේම කියලා හිතන්න කරයි. එහෙනම් ආරම්භයේ තාම මොකක්ද තියෙන්නේ? නිශ්චලතාවයෙන් අතාරින්නේ. ඒතර ආරම්භයේදී උඩුකුරු තෙරුමකුත් තියෙනවා. හරිද? බරක් තියෙනවා. ඊට අමතරව වෙන මොකුත් බල නැහැ ආරම්භයේදී. මොකද ඔයා දන්නවද ස්ටෝක්ස් නියමය? ස්ටෝක්ස් කිව්වා දුෂ්ටාවි බලය සමානයි 6.5 මීටර් AV. මේ කියන්නේ අරය මට R කියලා ගන්න පුළුවන්. මන්ට R කියලා ගන්න එක ලේසි දැන් තේරෙනවද ගන්න? මීටර් RV. ඒතර V කියන්නේ ප්‍රවේගය. ඒ කියන්නේ මේ ගෝලාකාර වස්තුවක නෙමෙයි මොන වස්තුව මේ විතර ගෝලාකාර වස්තුවක් කියන්නේ තමයි ස්ටෝක්ස්. විතර ගෝලාකාර වස්තුවක ප්‍රවේගය කියන එක සමානුපාතික දුෂ්ටාවිතා බලය. ඒක ප්‍රවේගය වැඩි වෙන දුෂ්ටාවිතා බලය වැඩි වෙනවා. සහ අරය අනිත් ඒවා 6.5 නීටා කියන දුෂ්ටාවිතා සංගුණකේ ඒවා නියත. ඒකට මේක අරය. රයිට්. එහෙනම් දැන් ආරම්භයේදී නිශ්චල නිසා ප්‍රවේගය බිඳුවයිනේ. එහෙනම් මෙතන දුෂ්ටාවිතා බලයක් නැහැ. හැබැයි ඔයා දන්නව දැන් මම මෙතන ගත්තේ යකඩ බෝලයක් වගේ නම් අනිවාර්යයෙන් යකඩවල බර කියන එක උඩුකුරු තෙරුමට වඩා يعني සාමාන්‍ය කොහොමද මෙතන මේ අතරින්නේ මේ ජලයේ ඒතරවා දන්නවා ජලයේ ඝනත්වය නැත්තම් ඔය ජලයේ ඝනත්වය යකඩ වල ඝනත්වයට වඩා අඩු වෙන නිසා යකඩ පල්ලෙහාට එනවා. නැත්තම් අට වෙන විදිහට කිව්වොත් එහෙම බර කියන එක වැඩි උඩුකුරු තෙරුමට වඩා. ඒ නිසා මෙතනදී mg විශාලයි. ඒ නිසා මෙයා පල්ලෙහාට ත්වරණයකින් ඉන්නේ. mg නේ u කියන සම්ප්‍රයුක්ත බලයට අදාළ ත්වරණයෙන් ඉන්නේ. හැබැයි එතකොට ඔයා දන්නවා ත්වරණයෙන් එද්දී හරිද? ත්වරණයක් කියන්නේ මොකද? ප්‍රවේගය වැඩි වීමක්. ඒ කියන්නේ තව චුට්ටකින් මෙයාට ප්‍රවේගයක් අයත් වෙනවා. මේ දිශාවට. ප්‍රවේගය සෙට් වෙච්ච ගමන් මොකද්ද වෙන්නේ? සමීකරණය දිහා බලුවොත් එහෙම ප්‍රවේගය ආපු ගමන් දුෂ්ටාවි බලයක් අඩ ගන්නවා. එහෙනම් කලින් ඉඳමුලද දුෂ්ටාවි බලයක් දැන් මෙයාට ඉන්නවා. u කොහොමද තියෙනවා? හරි. mg කොහොමද තියෙන්නේ? වෙනස් වෙන්නේ නැහැ. හරි. එහෙනම් අන්න. එතකොට දැන් mg ට නැත්නම් මේ යන දිශාවට විරුද්ධ ප්‍රවේගයට විරුද්ධ දුෂ්ටාවි බලයක් ඇති වුණා. එහෙනම් ඔයාලට තේරෙනවා දැන් කලින්ට වඩා පල්ලෙහාට තියෙන සම්ප්‍රයුක්ත බලය අඩුයි. ඒ කියන්නේ ත්වරණයේ ටික ටික අඩු වෙනවානේ. හැබැයි ත්වරණයේ ටික ටික අඩු වුණාට දැන් මම මෙතන රගයක් දැම්ම මෙතන ඉඳන් ත්වරණය 9යි කියලා. දැන් තියෙන්නේ 8යි. ඉතින් ওই විදිහට ත්වරණයේ විශාලත්වය ටික ටික අඩු වෙනවා. හැබැයි ඒක ත්වරණයක්. දිගටම ත්වරණයේ විශාලත්වය අඩු වෙනවා. ඒක ත්වරණයක් නිසා ප්‍රවේගය ටික ටික වැඩි වීම සිද්ධ වෙනවා. එතකොට ප්‍රවේගය ටික ටික වැඩි වෙද්දී f ටික ටික වැඩි වෙනවා. එතකොට මේ ඔයාලට තේරෙනවද මේ විදිහට මේ වැඩි දිගට වෙනවා. තව චුට්ටේ ත්වරණය 7යි. ඇයි සම්ප්‍රයුක්ත බලය අඩු වෙන්නේ? මොකද ප්‍රවේගය වැඩි වෙද්දී දුෂ්ටාවිත බලය වැඩි වුණාම
සම්ප්‍රයුක්ත බලය අඩු වෙනවා. ඒතර ඔය 7යි 5යි ඔහොම ගිහිල්ලා එක්තරා ප්‍රවේගයකදී එක්තරා v නෝට් කියලා ගත්තොත් මේකෙදි නැත්නම් v ආන්ත කියලා ගමු. v ආන්ත එක්තරා ප්‍රවේගයකදී මොකද්ද වෙන්නේ? අර ඇති වෙන දුෂ්ශ්‍රාවිතා බලයට පුළුවන් වෙනවා මෙයාගේ බල තුලනය කරන්න. ඒ කියන්නේ මොකද? mg සමානයි පල්ලෙහාට තියෙන බල සමානයි u ධන f වෙනවා. ඒතර මෙන්න මේක තමයි වෙන්නේ. ඒතර ආන්ත ප්‍රවේගයෙන් යන අවස්ථාවේදී මොකද්ද වෙන්නේ? බල තුලනය වෙලා තියෙනවා. ඒතර ඒක මම ඔයාලට මතක් කරා. රයිට්. හරි. එහෙනම් මේ අපි උඩ ගානට ගියොත් එහෙම මේ ගානේදී අපිට කියනවා දැන් මුලින්ම මෙන්න මෙහෙම මේ ස්කන්ධය 20 m සාරය 3 r විච්ච ගෝලාකාර වාජනයක ගෝල ස්කන්ධය m වෙච්ච අරය r විච්ච ගෝල හතක් තියෙනවා. ඒකට එයාගේ මුළු බර 27යි m. රයිට්. එතකොට ඔයා දන්නවද මෙන්න මේ තර්කය පාවිච්චි කළා. හරිද? මේ ගාන මම ගොඩක් මේ වෙලා ගන්න නැතුව හදන්න මේ විදියට. මෙන්න මේ mg සමාන u ධන f. ඔන්න ඕකට අපි ආදේශ කරන්න ඕනේ. මම ආදේශ කළා. ඒ කියන්නේ උඩුකුරු තෙම වලට v රෝෂි mg ට ඝනත්වයේ වාරයක් පරිමාව f ට අර ඉහිතිව සමීකරණය කොහොම දාලා අපිට සමීකරණයක් අරන් තිනවා v ආන්ත සමානයි 2 gr වර්ග d ඍණ රෝ බෙදීම 9යි නීටා කියලා. ඒතර මෙහෙම සමීකරණයක් අරන් තිනවා. ඒතර මේක අරගන්න පුළුවන් මේ වගේ ඝන හරිද? මේ වගේ ඝන ගෝලාකාර වස්තුවක් ද්‍රවයක් වගේ නැත්නම් ද්‍රවයක් ඕනේ නෑ. වාතය උනත් අවුල නෑ. ගොඩක්ම ගැලපෙන්නේ කොට ද්‍රවයකට වගේ මොකද ඝනත්වය හොඳ ඝනත්වය ද්‍රවයක තියෙන නිසා. එතකොට මේ වගේ ද්‍රවයක යද්දී ආන්ත ප්‍රවේගයට සමීකරණය. රයිට්. එතකොට දැන් මේ ගානෙදි බලන්න. දැන් මේ ගානෙදි අපිට කියනවා මෙන්න මේ අර ලොකු භාජනයේ 20 m මෙයාගේ ස්කන්ධ 20 m ඇතුලේ තියෙනවා ගෝල 7ක්. ඒක ඇතුලේ තියෙනවා 7 m. ඒතර මෙයාගේ ටෝටල් එක 27 m. මෙයාගේ ආරය 3යි r. එතකොට මෙයාව දැන් නැතයට පස්සේ මෙයාගේ ආන්ත ප්‍රවේගය v නෝට්ලු. කියන්නේ එයාගේ ආන්ත ප්‍රවේගය v නෝට් ලබා ගන්න පස්සේ තමයි මේක විවෘත වෙලා අර කුඩා බෝලයක් එළියට එන්නේ. රයිට්. ඒතර එයාගේ ආන්ත ප්‍රවේගය v නෝට්. එතකොට දැන් අපි මෙතන වල පේන ප්‍රස්ථාර්ජය බැලුවාම මෙතන මේ ඊට කියන කුඩා ගෝලය දැන් නිදහස් වෙනවානේ. ඒතර කුඩා ගෝලය යාගේ ආන්ත ප්‍රවේගය ලබා ගන්න ඕනේ ගානට අනුව. හරිද? හරි. එතකොට යාගේ ආන්ත ප්‍රවේගය වලට පේනවා v නෝට් වල බෙදීම 9 v නෝට් බෙදීම 3 27 එහෙම අගයන් කියපේ තියෙනවා බලා ගන්න ඕනේ මුලින්ම මොකද්ද මේ හරිම අගය. ඒකට මෙහෙම ට්‍රික් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හරිද? එතකොට දැන් ඔයා ගත්තොත් එහෙම මේ කුඩා බෝලයක් ස්කන්ධයෙන් අරය r. හරිද? හරිද? ඔයා හිතන්නේ මෙම කුඩා බෝලේ හැදිලා තියෙන ද්‍රව්‍යයෙන් හැදිච්ච 3i r එක්කෙනෙක් ස්කන්ධය බලමුද? හරි. එතකොට ඔයාලට තියෙන පරිමාවට සමානුපාතික කියන්නේ මොකද ඝනත්වය එකමයි කියලා ගත්තොත්. මෙයාගේ ඝනත්වයත් මම d කියලා ගන්නවා. මෙයාගේ ඝනත්වයත් d කියලා ගන්නවා. එතන මෙයාගේ ස්කන්ධයෙන් නම් මෙයාගේ පරිමාව දැන් කීයද? 3න් 4යි 5 r ඝනය යන්නේ. එතකොට 5 r ඝනය වුණාම 3i r වල ඝනය එතන 27යි r ඝනය. එතකොට මෙයාගේ පරිමාව r ඝනය. එහෙනම් මෙයාගේ වගේ 27 ගුණයනේ මෙයාගේ ස්කන්ධය. එහෙනම් මෙයාගේ ස්කන්ධ 27යි m අම්මට තේරෙයි. ඒතකොට බලන්න. එහෙනම් මේ ගානේ මේ උගන් ලේසි කරලා තියෙන්නේ. මේ ගානේ අර භාජනීය ස්කන්ධ 20යි m ගෝල 7යි දාන්නේ. එතකොට මෙයා අර වගේම ඝන ගෝලයක් නුනට එයාගේ සපල ඝනත්වය මේ කුඩා ගෝලයේ සපල ඝනත්වයට කුඩා ගෝලයේ ඝනත්වයට සමාන කරලා තියෙන්නේ. එතකොට මේ ගාන වලට ලේසියෙන් හදන්න පුළුවන්. ඒ මොකද මෙන්න මේක දෙන්නගෙම සමාන කරලා තියෙන්නේ. මේ ඝනත්වය මේ සපල ඝනත්වය උනාම ඇති. හරිද? මේ තඩි භාජනයේ සපල ඝනත්වයේ d සමානයි මේ කුඩා ගෝලයේ ඝනත්වයට. අන්න ඒ නිසා ඔයාලට පුළුවන් මේ දෙන්නටම සමීකරණ දාලා බෙදලා මේ v නෝට් වල අගය ගන්න. එහෙනම් මම දානවා ලොකු බෝලයට එයාගේ v නෝට් නේ v නෝට් සමානයි 2g එයාගේ ආරය 3i r වල වර්ගය d ඍණ රෝ බෙදීම 9යි නීටා. මම අරයට දාන කුඩා බෝලයට එයාගේ මම v1 කියලා වගේ ගන්න දන්න නිසා v1 සමානයි 2g එයාගේ r වර්ගය d ඍණ රෝ බෙදීම 9යි නීටා. හරි. එතකොට මේ d දැන් මේ දෙක බෙදුවොත් මේකට මේකට මෙතනින් r වර්ගයට r වර්ගය 3 වර්ගය 9. එතකොට වඩන v නෝට් බෙදීම v1 සමානයි 9යි. එහෙනම් v1 සමානයි v නෝට් බෙදීම 9.
එන ඕන දැන් ඔයා හොයාගත්ත එන කුඩා බෝලේ ආන්ත ප්‍රවේගය. දැන් බලමු මොකද්ද වෙන්නේ මෙතන. හරි. මෙතනදී දැන් අපි අර ලොකු වෙසල් එක හරිද මේකේ තියෙනවා චූටි ස්කන්ධ හිතන්න ඉන්න මෙම දිස්සම. එතකොට මෙයාගේ ස්කන්ධ 27යි එම්. හරි 3යි R. හරි මෙයා එතකොට නිදාස් ඇතරියාම මෙයා V නෝට් ප්‍රවේගයට ළඟා වුණා. හරි දැන් V නෝට් ආන්ත ප්‍රවේගයට ළඟා වෙලා ඉද්දි මේක හදිස්සි විවෘත වීමකින් අර කුඩා බෝලයක් එළියට ආවොත් කුඩා බෝලයක් එළියට ආවා. හරිද? කුඩා බෝලයක් එළියට ආවම එයාගේ ප්‍රවේගය කීයද එහෙම උතේ? එයත් V නෝට්. ඇයි දැන් වාහනේ කියද්දි ඔයාලට වාහනේ ප්‍රවේගය තියෙන වගේ මේ ලොකු බෝලේ යමින් ඉන්න අර කුඩා බෝල වල ප්‍රවේගයත් ලොකු බෝලේ ප්‍රවේගයම මේ වෙනකම්. හරි දැන් එළියට ආපු මොහොතේ V නෝට් තියෙනවා. හරිද? රයිට්. එතකොට මේ ලොකු බෝලේට තමයි ආන්ත ප්‍රවේගය V නෝට් උනේ. කුඩා බෝලේට ආන්ත ප්‍රවේගය උනේ V නෝට් බෙදීම 9 වෙනි. ඒ කියන්නේ කුඩා බෝලේ බල තුලනය කරන්න අවශ්‍ය අර ආන්ත ප්‍රවේගය වෙන්නේ V නෝට් වලින් 9න් එකයි. එතකොට මෙයාට V නෝට් මේ වෙලාවේ තියෙනවා කියන්නේ මෙයාට සෑහෙන ලොකු දුෂ්්‍රාවි බලයක් තියෙනවා නේද? එයාට මේ විදිහට ඉතාමත් වැඩි දුෂ්්‍රාවි බලයක් තියෙනවා. මම මේ කියලා මෙතන ගත්තොත් මේක ඉතාමත් වැඩි. හරි මෙයාට තියෙනවා U තියෙනවා MG තියෙනවා. ඒ ප්‍රශ්නයක් නෑ. හරි එතකොට ඔයාලට තේරෙනවද? මෙයාගේ අර MG රින U කියන නැත්තම් මෙයාගේ බල තුලනය කරන්න අවශ්‍ය වෙන දුෂ්්‍රාවිතා බලය V නෝට් බෙදීම 9ක ප්‍රවේගයෙන් ලබා ගන්න පුළුවන් නම් එයාට V නෝට් දුන්නාම තියෙන දුෂ්්‍රාවි බලය ඉතාමත් ප්‍රබලයි. ඒ නිසා මෙයාට මේ මොහොතේ තියෙන්නේ සම්ප්‍රයුක්ත බලයක් උඩට. හරිද? මෙයාට තියෙනවා මේ කුඩා බෝලයට තියෙනවා සම්ප්‍රයුක්ත බලයක් උඩට. හරිද? එතකොට ඒ නිසා මෙයාගේ ප්‍රවේගය තියෙන මේ මොහොතේ පල්ලෙහාට ඒ නිසා හැබැයි මෙයාට මේ සම්ප්‍රයුක්ත බලය තියෙන උඩට නිසා මෙයාගේ ත්වරණය තියෙන්නේ උඩට. නැත්නම් මෙයාට මන්දනයක් තියෙන්නේ ගමන් දිශාවට. හරි කියන්නේ තේරුණාද? අර දුෂ්්‍රාවි බලය හැමෝට වඩා සෑහෙන වැඩි. ඒ නිසා සම්ප්‍රයුක්ත බලයක් උඩට. ඒ කියන්නේ ත්වරණයක් උඩට. ඒ කියන්නේ චලිත වෙමින් තියෙන පල්ලෙහාට නිසා මන්දනයකින් මෙයා දැන් චලිත වෙන්නේ. මේ මන්දනය නිසා මෙයාගේ ප්‍රවේගය ටික ටික අඩු වෙනවා. හරිද? මෙයාගේ ටික ටික අඩු වෙලා මෙයා ළඟා වෙනවා එයාගේ ආන්ත ප්‍රවේගය වෙන V නෝට් බෙදීම 9ට ටික ටික. V නෝට් බෙදීම 9ට ළඟා වුණාට පස්සේ මොකද වෙන්නේ? එයාගේ බල තුලනේ වුණා ආයිමත් එයා එම ප්‍රවේගයෙම දිගටම යනවා. ඉතින් ප්‍රස්ථාරගත කරොත් එහෙම මේක අයි බලමු. හරිද? එතකොට මුලින් අපෙන් අහන්නේ මේකදී කුඩා බෝලයක ප්‍රවේගයෙන්. හරි කුඩා බෝලයේ මුලින් ඉදී ලොකු බෝලය නිසා යා මෙහෙම ආදන ආන්ත ප්‍රවේගී ප්‍රස්ථාර මෙහෙම නෙන්නේ. හරි මෙයා මෙහෙම ඇවිල්ලා V නෝට් වලද නියත වෙලා ඉඳී. V නෝට්. ඊට පස්සේ මොකක්ද උනේ? අරයා විවෘත කියන්නේ ලොකු වෙසෙල් එක නැත්නම් භාජනේ විවෘත වෙලා පොඩි එක්කෙන එළියට ආවට පස්සේ පොඩි බෝලයක් එළියට ආවට පස්සේ එයාට තියෙන අර දුෂ්්‍රාවි බලය ඉතාමත් වැඩි නිසා එයා මන්දනින් තමයි එන්නේ. එතකොට ඔයා දන්නවා නැත්නම් මන්දනින් කියන්නේ ප්‍රවේගය ටික ටික අඩු වෙමින් එන්නේ. එතකොට මෙන්න ප්‍රවේගය ටික ටික අඩු වෙමින් ඇවිල්ලා යා V නෝට් වලදී V නෝට් බෙදීම 9 දී V නෝට් බෙදීම 9 දී එයා නියත වුණා. ඒක තමයි ප්‍රස්ථාරය. ඒතකොට මේ ගානේ ඉතින් අර සූක්ෂම විදිහට හිතලා ගාන තේරුම් ගන්නත් පුළුවන්. නැත්තම් සරලව නිකන් ඔයාලට අතන V නෝට් බෙදීම 9 කියලා ගත්තු ළමයිනුත් ඉන්නවා. ඒක ප්‍රශ්නයක් නැහැ. හැබැයි අර මෙතන කොහොමද මේ යා මන්දනය වෙන්නේ? මේක ප්‍රවේගය අඩු වෙන්නේ මේ V නෝට් වලින් V නෝට් බෙදීම 9ට අඩු වෙන්න ඕනේ. ඉතින් ආන්තරවේග V නෝට් බෙදීම 9 නිසා නමුත් එහෙම වෙන්නේ අර බල නිසා ඒ සම්ප්‍රයුක්තය උඩට තියෙන නිසා කියලා ඒව තේරුම් ගන්නවා. රයිට්. ඒතර ඒක තමයි ගාන. හරිද? එතකොට මේකෙදි මේ ගාන ලේසි කරලා තියෙනවා. ඒගොල්ලෝ අර ලොකු බෝලේ කියන්නේ 20m සහ අර කුඩා බෝල 7 දාපු අර සමස්ත මේ ලොකු ගෝලේ ඒකේ සඵල ඝනත්වය කියන කුඩා ගෝලයට සමාන කිරීමක් කළා දෙන. ඒතකොට ඔයාට මෙතනදී ඉක්වේෂන් එකෙන් ඔය d ඍණ ρ කියන එක කපලා දාන්න පුළුවන්. හරිද? ඒතකොට ඒක ලේසි කිරීමක්. මේ සමීකරණ සම්ම සමීකරණ නෙමෙයි මේ ආන්තරවේගී සමීකරණ. හැබැයි මේක ඔයාලට ගණන් වලට යොදා ගන්න පුළුවන් මතක තියෙන ළමයට. ඒතර මේක තමයි අද ගාන.